Welcome to Dilu Creation Studio. ඉතින් ඔයගලන් සාදරයෙන් පිළිගන්නවා තවත් brand new video එකකට. ඉතින් අපි අද කතා කරමු කොහොමද exe ෆයිල් එක. ඒ කියන්නේ setup එකක් වගේ අපේ ඕනම ෆයිල් එකක් compress කරගන්න කියලා තමයි අපි අද කතා කරන්න යන්නේ. ඉතින් මේ කරන්න ඔයාට ඕන වෙන එකම software තමයි WinRAR කියන්නේ. WinRAR software එක හැමෝම දන්නවනේ. දන්නේ නැති කට්ටියට මම පළවෙනි link එකක් දාලා තියනවා download කරගන්න. WinRAR එක සාමාන්‍ය විදිහට setup එකක් වගේ install කරගන්න පුළුවන්. ඉතින් මේ කරන්න අපිට WinRAR එක තමයි උදව් වෙන්නේ. මේ වගේ තමයි අපි හදන්න යන්නේ. මේ වගේ double click කරාම මෙන්න මේ වගේ open වෙනවා. මේ extract කියන click කරාම මෙතන auto click වෙන්නේ. ඒක මේ extract වෙන්න. අපි හදන්න යන්නේ. ඉතින් මේකට software එක නැතුවත් ඒ කියන්නේ මේ WinRAR software නැති computer එකක මේක දැම්මත් මේක WinRAR software නැතුව මේක install කරගන්න පුළුවන්. ඒ වගේ තමයි මේ setup එක අපි හදන්න යන්නේ. ඒක කරන්න අපි මෙන්න මේ විදිහට පාවිච්චි කරන්න යන්නේ. මෙන්න මේ අපි දැන් compress කරන file එක උඩ right click කරනවා. එතකොට එනවනේ මෙතන සාමාන්‍යයෙන් attach දෙන්න පුළුවන් නේ WinRAR එකේ. සාමාන්‍යයෙන් මෙතන add to archive කියන එක දෙන්න. දුන්නා ඊට මෙන්න මෙහෙ window එක එනවනේ. මේ window එකේ අපිට පුළුවන් මෙන්න මෙතන create sfx archive කියන එක click කරන්න. මෙතන මේ mark එක දාගන්න. ඒක දැම්මම ඔයාලට පේනවා මෙතන exe කියලා වෙනම මෙතන extension එක හැදුනා. එතකොට ඒක එතට ඇවිල්ලා ඉවරයි. ඔයා මේක පාස්වර්ඩ් දානවා මෙතනින් set password කියන එක දීලා මොකක් හරි password එකකින් දාලා ඕකේ කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන මේ දේවල් කරගෙන sfx කියන අනිවාර්යෙන් දාන්න ඕනේ. ඒක දැම්මම තමයි මෙතනට මේක exe ෆයිල් එකක් විදිහට compress වෙලා එන්නේ. ඉතින් මේ advanced වලින් ඔයාලට තියන තව දාන්න ඕන දේවල් මෙතන ෆයිල් පාත් එකේම හදන්න පුළුවන් ඔයාලට ඕන විදියට. ඒ වගේම ඔයාලට මේ comment කියන tab එකේ මෙන්න මෙතන මේ වගේ මොනවාරි comment එකක් කියන්න දාන්නත් පුළුවන්. ඒ වගේම මේ backup කියන tab එකේ තියෙනවා මෙන්න මේව set එක. මෙතන මේ වෙන්නේ keep reverse file කියන දැන් අපි මේ extract කරාට පස්සේ අර එකම මේ file තියනවා කියලා වෙන්නන්නේ. එතරදී මොකද වෙන්න ඕනේ කියන තමයි තියෙන්නේ. ඒ කියන්නේ extract කරාට පස්සේ පරණ file එකේ තියෙනවා යවන්නද delete කරලා දාලා ආයෙ අලුතින් extract වෙන ටික හදන්න දාන්නද එහෙම කියලා තමයි මේ අහන්නේ. මෙතන අපිට කියවල බලලා ඕන තරම් දේවල්ට විතර මාක් කරලා ඉවරලා ඕකේ කරලා press කරන්න පුළුවන්. කොහොම වුණත් ඒ setting එක මොනවද අනිවාර්යෙන් මෙන්න මේ create sfx archive කියන එකට ලා දෙන්න ඕනේ. මෙතන තමයි අර්ථ සිද්ධ මොනවද කියලා select කරන්න තියෙන්නේ. මෙතන අපිට ඕන දෙයක් select කරන්න පුළුවන්. රාරුණත් අවුලක් නැහැ. හරි ඉතින් මම මේ වගේ සාමාන්‍ය විදිහට මේ install කරලා මම මේ okay කියන එක click කරනවා. හරි මට ඔයාලට කියන්න බැරි වුණා තව පොඩි දෙයක්. ඒ තමයි Telegram වලින් මොකද දැකලා ඇති මේ split කරලා තියෙනවා. ඒ කියන්නේ GB සාමාන්‍ය Telegram එකේ අප්ලෝඩ් කරනවා වගේම GB 2යිනේ. එතකොට GB 5 විතර ෆයිල් එකක් සමහර කට්ටිය ඇති දැකලා ඇති GB එකමාරි වගේ කෑලි වලට කඩලා ඉවරලා තියෙනවා. ඉතින් ඒව හදන්නේ මෙන්න මේකෙන්. මේකෙන් තමයි මේ විදිහට හදන්නේ. මෙතන අපිට මේ MB කියලා තියෙනවා. මෙතන MB කියලා අපි MB කියලා දාගමු GB කියලා දාලා මෙතන 1.5 විතර අපි දුන්නා. මෙතන GB එකමාරින් ගාමාරට ඔටෝමැටිකලි zip එක කැඩෙන විදිහ තමයි හැදෙන්නේ. එතකොට දැන් ඔයා හිතන්න මේක ඇතුලේ GB 5 විතර ෆයිල් තියෙනවා. මම මේක මෙතන මේ zip කරලා ගත්තාට පස්සේ මේක ඔටෝමැටිකලි කැඩි වලට කැඩෙනවා. අර වෙනම පාර්ට්ස් වලට කැඩෙන එක තමයි මෙතනින් වෙන්නේ GB එකමාරින් ගාමාරට. මෙහෙම තමයි Telegram එකේ පාර්ට් වලින් පාර්ට් වලට හදන්නේ. හරි මේ තියෙන්නේ අපි දැන් හදාගත්තු exe ෆයිල් එක. මේක සාමාන්‍ය විදිහට WinRAR එකෙන් ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. නැත්නම් මේක මම නිකන් ඕපන් කරලා පෙන්නනවා ඔයාලට Windows ආ. ඉතින් මෙන්න මේ window එකේ තමයි මේක ඕපන් වෙන්නේ. ඉතින් මම මෙතනම මේක extract දෙනවා. නෑ මම අර folder එක හදලා දෙන්නම්.
මම ඒ කියලා ෆෝල්ඩර් එකක් හදලා ඒක ඇතුළට දානවා. හරි. මේ තියෙන්නේ ෆයිල් එකේ. මේක ඇතුලේ අර පික්ස් කියන ෆයිල් එක ඇතුලේ තමයි මොඩල් ගන්න සේලොන් එකේ එක්ස්ට්‍රාක්ට් වෙලා තියෙන්නේ. ඉතින් ඔය වගේ තමයි ඒ සෙටප් එක හදාගන්නේ. ඉතින් ඔයගොල්ලෝ නොදන්න දේ කියලා ගත්තා නම් ඇත්තටම මම සතුටුයි. අපි තව දවසකින් සෙට් එකු වෙනවා. ලයික් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් අපිත් එක දිගටම ඉන්න. සබස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඔබලා යන්න. දිගටම ආකාර මේ වගේ වීඩියෝ ගෙන ගන්න ඕන නම් අනිවාර්යෙන් අපි සබස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරගෙන යන්න.